අපි අද මේ වීඩියෝ එකෙන් දේවල් තුනක් ගැන කතා කරනවා. පළවෙනි දේ තමයි කොහොමද අතීතයේදී වින්ඩ් මිල් එකක් වැඩ කරේ කියලා. ඒ වගේම වින්ඩ් ටර්බයින් එකක් වැඩ කරන්නේ කොහොමද කියලාත් අපි අද මේ වීඩියෝ එකෙන් කතා කරනවා. ඊටත් අමතරව තව දෙයක් කතා කරනවා. කොහොමද වින්ඩ් ටර්බයින් එකක් හදාගන්නේ කියලා. දිගටම එකතු වෙලා ඉන්න අපේ වීඩියෝ එකත් එක්ක. ඔයාලා හැමෝම දැනටමත් දන්නවා සුළඟ කියලා කියන්නේ පුනර්ජනනීය ශක්ති ප්‍රභවයක් කියලා. පුනර්ජනනීය ශක්ති ප්‍රභවයක් කියලා කියන්නේ නැවත නැවත ස්වභාවිකවම හටගන්න ශක්ති ප්‍රභවයක්. ඉතින් මේක පාවිච්චි කරලා අපිට මොනවා හරි කාර්යයක් කරගන්න පුළුවන් නම් අපිට ඒකෙන් ලැබෙන වාසිය වැඩි. මේකේ තියෙන ප්‍රධාන වාසිය තමයි නොමිලේම ශක්තිය ලැබෙන එක. පරිසර දූෂණයක් සිදු නොවීමත් මේකේ තියෙන තවත් වාසියක්. ඉතින් අතීතයේ මිනිස්සු සුළඟේ ශක්තියෙන් ගොඩක් ප්‍රයෝජන ගත්තා. ඔයා මේ දැන් දකින්නේ සුළඟේ චාලක ශක්තිය පාවිච්චි කරලා ක්‍රියාත්මක වන සුළං මොහොලක ක්‍රියාකාරීත්වය. මේක තියෙනවා සුළඟේ ශක්තියෙන් කරකෙන විශාල සුළංයත් 4ක්. ඒකෙන් ලබා ගන්න චාලක ශක්තිය දාන්න ඇඹරීම සඳහා යොදා ගැනීම තමයි මේකෙදි සිද්ධ කරන්නේ. මේ ටෙක්නික් එකම පාවිච්චි කරලා සුළං විදුලි බලාගාරයකදී ඩයිනමෝව කරකවනවා. ඩයිනමෝව කරකවන්න ගන්න ශක්ති ප්‍රභවය සුළඟේ චාලක ශක්තිය නිසා අපි මේකට කියනවා සුළං විදුලි බලාගාරයක් කියලා. සුළං විදුලි බලාගාරයක විශාල ප්‍රමාණයේ සුළංයත් 3ක් තියෙනවා. මේවා ටිකක් හිමීට කරකින බව පෙනුණත් ගියර් පද්ධතියක් පාවිච්චි කරලා මේක වේගය සෑහෙන්න වැඩි කරලා ගොඩක් ලොකු වේගයකින් ඩයිනමෝව කරකවා ගන්නවා. අන්න ඒ නිසා අපිට පුළුවන් වෙලා තියෙනවා සුළං විදුලි බලාගාරයක් පාවිච්චි කරලා ලොකු විදුලි ප්‍රමාණයක් නිපදවා ගන්න. ඔයා දැන් බලන රූපරාම පෙළින් විදුලි බලාගාරයක විශාලත්වය ගැන ඔයාලට හොඳ අදහසක් ගන්න පුළුවන්. මේ තරම් විශාල සුළං විදුලි බලාගාරයක් හදන්නේ කොහොමද කියලා ඔයා මීට කලින් හිතලා තියෙනවද? ඔයාට පේනවා පොළොව මත ඉදිකරන ලද විශාල කොන්ක්‍රීට් බේස් එකක් මත කලින් නිපදවාගත්ත සුළං විදුලි බලාගාරයක ප්‍රධාන කොටස් ටික ඇසෙම්බල් කරන එක තමයි මේගොල්ලෝ කරන්නේ. මේ විදිහට නිෂ්පාදනය කරපු සුළං විදුලි බලාගාර කීපයක් හම්බන්තොට, පුත්තලම සහ නොරොච්චෝලේ විදුලි බලාගාරය ආශ්‍රිතවත් අපිට බලා ගන්න පුළුවන්. ලංකාවේ විදුලි උත්පාදනය කරගන්න ප්‍රධාන ක්‍රමය මේක නොවුනත් සුළං විදුලි බලාගාර පාවිච්චි කරලත් ලංකාවට විදුලිය උත්පාදනය කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට සැලකිය යුතු විදුලි ප්‍රමාණයක් අපේ රට ඇතුළම නිෂ්පාදනය කරගන්න පුළුවන් නම් ඉන්ධන සඳහා විදේශ රටවල් වලට යන මුදල් වලින් සෑහෙන කොටසක් අපේ රට ඇතුළේ ඉතුරු කරගන්න අපිට පුළුවන් වේවි. ඉතින් විද්‍යාත්මක දැනුම් සපිරි තවත් මෙවැනි වීඩියෝ සමග ඔයත් එකතු වෙන්න කැමති නම් subscribe කරන්න අපේ channel එකට.